ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ ජෙලි අතුරුපසක්. පුංචි වෙලාවකදී මේ චොක්ලට් ජෙලි එක ඔයාලට හදන්න පුළුවන්. ඕනම පාර්ටි එකකට විශේෂ අවස්ථාවකට ගැලපෙනවා. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්. පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. පොඩි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක් කැමති වේවි. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මෙතන අරගෙන තිනවා ලිපේ තියන්න පුළුවන් භාජනයක්. ඒකට මම එකතු කරනවා කොකෝ පවුඩර් මේස හැඳි 2ක්, සීනි මේස හැඳි 4ක්, ලුණු තේ හැඳි 4න් එකක්, වැනිලා තේ හැඳි භාගයක්. මෙතන මම අරගෙන තිනවා පිටිකිරි කෝප්ප 2ක්. මේ වෙනකොට ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්. දැන් මේ කිරි ටිකෙන්ම කෝප්ප කාලක් මම වෙනම භාජනයකට මාරු කර ගන්නවා. ඊළඟට ඒකට මම එකතු කරනවා ජෙලටින් මේස හැඳි 3ක්. මේ කිරි ටික මම අරගෙන තියෙන සීතලෙන්. ඒ නිසා මේ ජෙලටින් ටික කිරිවල හොඳට පෙඟෙනවා. සාමාන්‍යයෙන් ජෙලටින් පෙඟුනට පස්සේ උණු මිශ්‍රණයකට එකතු කරලා දිය කර ගන්න එක ගොඩක් ලේසි. ඉතින් ඒ නිසා මුලින්ම මේ ජෙලටින් ටික මේ වගේ හොඳට පෙඟෙන්න දෙන්න. දැන් අපි ජෙලටින් ටික පැත්තකින් තියලා මේ මිශ්‍රණය ලිපේ තියමු. ඔන්න දැන් උණු වෙන තරමට ඇවිත් තියෙනවා. මම දැන් අපේ ජෙලටින් ටික එකතු කරනවා. දැන් හොඳට හැඳි කාලා මේ ජෙලටින් ටික දිය කර ගන්න. ජෙලටින් ටික දිය වුණාට පස්සේ මම මේ මිශ්‍රණයට එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 50ක්. සාමාන්‍යයෙන් ඔයාලා කන්න ගන්න චොක්ලට් එහෙම නැත්නම් කුකින් චොක්ලට් මේකට ගන්න පුළුවන්. ඔන්න දැන් චොක්ලට් ටික ජෙලටින් ටික හොඳට දිය වෙලා තිනවා. දැන් අපිට පුළුවන් ලිප ඔෆ් කර ගන්න. මම අද මේ වගේ ලෝෆ් පෑන් එකක් අරගෙන තියෙනවා. මුලින්ම මෙන්න මේ වගේ හොඳට තෙල් තවරන්න. ඊළඟට අපිට පුළුවන් අපේ මිශ්‍රණය දාලා මේක හොඳට නිවෙන්න තියන්න. නිවුනට පස්සේ ශීතකරණයට දාලා හොඳටම සෙට් වෙන්න තියන්න. මම දැන් ඒකට උඩින් ග්ලේස් එකක් දාන්න යන්නේ. ග්ලේස් එක හදාගන්න මෙතන මම අරගෙන තිනවා තද උණු වතුර සාස්පානක්. ඒකට උඩින් රසණයට ඔරොත්තු දෙන භාජනයක් තියලා මම දැන් එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 50ක්. චොක්ලට් ටික භාගයට දී වෙනකොට මම එකතු කරනවා තද උණු වතුර මිලිලීටර් 50ක්. දැන් මෙන්න මේ වගේ හොඳට දිය කර ගන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය හරි. දැන් අපි මේක නිවෙන්න තියමු. නිවුනට පස්සේ මේ මිශ්‍රණය හොඳට මුක්කු වෙනවා. දැන් අපේ චොක්ලට් ජෙලි එක හොඳටම සෙට් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් පොඩි පොඩි කියුබ්ස් වලට කපා ගන්න. මෙන්න මේ වගේ අපිට පුළුවන් චොක්ලට් ජෙලි එක එළියට ගන්න. ඔක්කොම කියුබ්ස් ටික මෙන්න මේ වගේ ලස්සනට තියාගන්න. ඊළඟට අපිට පුළුවන් චොක්ලට් සෝස් එක උඩින් දාන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ චොක්ලට් සෝස් එක හොඳට මුකු වෙලා තියෙනවා.
ඊළඟට අපි කරන්නේ අපේ කියුබ්ස් ටික උඩින් මේ වගේ චොක්ලට් සෝස් එක දානවා. මේක හරීම රසවත් අතුරුපසක්. වෙනස්ම විදියේ වෙනස්ම රසකට තියෙන හරීම ඉක්මනට හදාගන්න පුළුවන් අතුරුපසක්. ඉතින් පුංචි වෙලාවකදී ලේසියෙන් රසට හදන්න පුළුවන්. චොක්ලට් ග්‍රෑම් 100යි ඔයාලට ඕන කරන්නේ. සාමාන්‍යයෙන් ඔයාලා කන්න ගන්න චොක්ලට් එකකින් උනත් මේක රසටම හදන්න පුළුවන්. ඉතින් ගෙදර විශේෂ අවස්ථාවක් තියෙනවා නම් පාටි එකක් තියෙනවා නම් හරිම ලේසියෙන් ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.